ආයුබෝවන් සුබ දවසක් හැමෝටම. අද මම කියලා දෙන්න යන්නේ වෛරස් නිසා පෙන් ඩ්‍රයිව් එකක හිඩන් වෙච්ච ෆයිල් ෆෝල්ඩර් කොහොමද ආයේ view කරගන්න කියලා. අපි දන්නවා සමහර වෛරස් තියෙනවා ඒවා run වුණාම අපි පෙන් ඩ්‍රයිව් එක කනෙක්ට් කරාම පෙන් ඩ්‍රයිව් එකට copy වෙලා පෙන් ඩ්‍රයිව් එකේ තියෙන files folders hidden වෙලා shortcuts දෙනවා ඒ වෛරස් එක install වෙන විදිහට. ඉතින් වැරදිලා කවුරු හරි අර shortcut එක open කරොත් මොකක් හරි folder එකක file එකක් මේ තියෙන කියලා හිතාගෙන අර වෛරස් එක install වෙනවා. ඉතින් virus guard වලින් මේ වෛරස් එක delete වුණත් අර hidden කරපු file ටික අපව හම්බෙන්නේ නැහැ. ඉතින් view කරගන්න බොහොම ලේසි වැඩක් කරන්න තියෙන්නේ. ඒ ටික බලා ගන්න විතරක් ඕන නම් මෙන්න මේ 76 කියන software එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතනින් අපේ drive එකට access වෙලා තියෙන file folder සේරම බලා ගන්න පුළුවන්. ඉතින් virus එකකින් hidden කරත් අපි manually hidden කරත් මෙතනින් ඒ හැම එකම වෙන්නවා. මේ තියෙන්නේ explorer වලින් ගියාම මගේ drive එක පෙන්වන විදිය. ඉතින් අර virus එකකින් hidden වෙන file මෙතනින් අපිට ඕනක දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙන්න මෙතන මේ view ගිහිල්ලා hidden item show කරාම බලන්න පුළුවන් කියලා. ඒතර virus එකකින් hidden වුණාම එහෙමවත් බලා ගන්න බෑ. ඉතින් මම මෙතන ෆයිල් එකක් නිකන් hidden කරලා තියෙනවා මේක වැඩ කරන විදිහ පෙන්වන්න. මෙතන බලන්න පුළුවන් මෙන්න මේ vmix 20 කියන ෆයිල් එක මෙන්න මේ software එකේ පෙන්වනවා 76 කියන එකේ. හැබැයි මගේ drive එකේ Windows Explorer එකෙන් මේ ෆයිල් එක පෙන්වන්නේ නැහැ. හිතමු අපි මේ වෛරස් එකක් නිසා මේක වෙලා කියලා. ඉතින් මෙතනින් ඕන තැනකට copy කරගන්න පුළුවන් මේ ෆයිල් එක. එහෙම නැත්නම් Explorer එකේ view කරගන්න ඕනේ නම් අපිට මෙන්න මේ මම පෙන්වන ෆයිල් දෙක පාවිච්චි කරන්න පුළුවන්. කරන්න තියෙන මෙච්චරයි. මේ ෆයිල් දෙක පෙන් එකට copy කරන්න. copy කරලා පෙන් එකට ගිහිල්ලා මෙන්න මේ flash cleaner කියන එක මුලින්ම open කරගන්න. ඊට පස්සේ key එකක් press කරන්න මක් කරන්න. key එකක් මේ close වුණාම අර virus එකකින් hidden වෙච්ච file folder මොනවා හරි තියනවා නම් මෙතන view වෙන්න ගන්නවා explorer එකේ. ඒකත් හරියන්නේ නැත්නම් මෙන්න මේ show hidden files කියන එක open කරගන්න. key එකක් press කරන්න. පොඩ්ඩක් වෙලා යනවා මෙතන ෆයිල් ගොඩක් තියෙනවා නම් ටිකක් වෙලා යනවා. හරි. මේ තියෙන්නේ අපේ hidden වෙලා තියෙච්ච ෆයිල් එක. මෙතන explorer එකේ view කරන්න ගත්තා. ඉතින් මේ විදිහට ලේසියෙන්ම අපේ hidden වෙච්ච ෆයිල් folder මොනවද තියෙනවා නම් explorer එකේ view කරන්න හදාගන්න පුළුවන්. මේ ෆයිල් දෙකේ අර software එකේ links පල්ලෙහා දාලා තියෙනවා free download කරගන්න පුළුවන්. වීඩියෝ එකට like එකක් දාන්න subscribe කරන්න channel එක. ඉතින් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි.